අයිබෝවන් MR Kitchen YouTube channel එකට ඔකල සෙල දෙනාම කොටක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයගලන්ට අරගෙන ආවේ කොරියන් ක්‍රමයට හදන රසම රස noodles recipe එකක්. ඔන රසකාරක පාවිච්චි කරන්නේ නැතුව හරිම ලේසියෙන් මේක හදාගන්න පුළුවන්. ගොඩක්ම රසයි. විනාඩි 5කගේ පොඩි කාලයක් තමයි යන්නේ මේක හදාගන්න. අපි නම් බල මේ රසම රස noodles එක හදන්නේ කොහොමද කියලා. දැන් අපි මුලින්ම noodles එක තඹ ගන්න අවශ්‍ය ප්‍රමාණයට වතුර ටිපේ තියාගමු. වතුර මිලට 250ක් 300ක් වගේ තියාගන්න. වතුර ටික හොඳටම රත් වුණාට පස්සේ ඔයගේ රස අනුව මේකට ලුණු එකතු කරගන්න. ලුණු ටික එකතු කළා මේ වගේ කලවම් කරගන්න. ඊළඟට ඔයාලට පුළුවන් noodles packet එකක් මේකට එකතු කරන්න. දැන් අපි මේ noodles එක හොඳට තඹ ගමු. දැන් මගේ උන noodles එක හොඳට තැඹිලා තියෙන්නේ. අන්තිමට මම මේකට එකතු කරගන්නවා බටර් තේ හැඳි කාලක් වගේ. ඉතින් බටර් වෙනුවට ඔයාලට මේකට තෙල් ටිකක් උනත් එකතු කරන්න පුළුවන්. දැන් බටර් ටික එකතු කළා හොඳට මේ වගේ කලවම් කරගන්න. අපි දැන් noodles එක මේ වගේ ලිපෙන් එළියට ගමු. දැන් අපි නැවත භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් එකතු කරගමු. තෙල් ටික රත් වුණාට පස්සේ තලාගත් ඉඟුරු සුදු ලුණු තේ හැඳි එකක් වගේ එකතු කරන්න. එකතු කළා මේ වගේ කලවම් කරගන්න. අපි එකතු කරපු ඉඟුරු සුදු ලුණු ටික යාන්තමින් බෙදුනට පස්සේ ලිප වහගන්න. ඊළඟට මම මේකට එකතු කරගන්නවා කෑලි මිරිස් මේසැඳි එකයි භාගයක් විතර. ඉතින් ඔය ටිකක් සරට කනනා මේසැඳි එකක් වගේ එකතු කරන්න. දැන් අපි තක්කලි සෝස් මේසැඳි එකයි භාගයක් විතර එකතු කරගමු. ඊළඟට මම මේකට එකතු කරගන්නවා සෝයා සෝස් මේසැඳි එකක්. දැන් එකතු කළා හොඳට කලවම් කරගන්න. මේ සෝස් එක හදාදී වැදගත්ම දේ තමයි ලිපේ කින්දර. ලිප වහලා තමයි අපි මේ සෝස් එක හදාගන්න ඕනේ. ඉතින් මේ වගේ හොඳට කලවම් කරලා සෝස් එක හදාගන්න. මේ විදිහට හොඳට කලවම් කළා ඔයගොල්ලෝ සෝස් එක හදාගත්තට පස්සේ noodles ටික එකතු කරන්න. noodles ටික එකතු කළා මේ වගේ හොඳින් කලවම් කරන්න ඕනේ. දැන් ඔයාලට පුළුවන් ලිප පොඩ්ඩක් ඔන් කරගන්න. ඒත් ඔයගොල්ලෝ කින්දර හොඳටම අඩුවෙන් තියලා මේ වගේ කලවම් කරගන්න. මේ විදිහට ඔන හොඳට කලවම් කරලා මම ලිප වහගන්නවා. ඊළඟට අන්තිමට මම මේකට එකතු කරගන්නවා චුටියට කපාගත්ත ලීක්ස් ටිකක්. ඉතින් ලීක්ස් වෙනකොට මේකට ලුණු කොළත් එකතු කරන්න පුළුවන්. ලුණු කොළත් එකතු කරාම හරිම රසයි. ඔන්න දැන් අපේ noodles එක ලෑස්ති. ඔන්න ඉතින් මේ තියෙන්නේ කොරියන් ක්‍රමයට හදාගත්ත රසම රස noodles එක. ඉතින් හරිම ලේසියෙන් මේක හදාගන්න පුළුවන්. ගොඩක්ම රසයි. ඉතින් ඔයගොල්ලෝ හැමදාම noodles කන්න එපා. ඉඳලා හිටලා හදනවා නම් මේ විදිහට හදලා බලන්න ගොඩක්ම රසයි. එහෙනම් ඔයා මේ විදිහට හදුවට පස්සේ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දෙන්න. මගේ වීඩියෝ එක නැරඹුවට බොහොම ස්තුතියි.